ඩ්‍රයිවරයා කියන නම වෙනුවට අපි එන්න ඕනේ මිස්ටර් ඩ්‍රයිවර් මට මාරු වෙන්න ඕනේ. කොන්ද මාරු වෙන්න ඕනේ කොන්දොස්තර මහත්තයා විදිහට, මිස්ටර් කන්ඩක්ටර් විදිහට මාරු වෙන්න. එහෙම ප්‍රවාහන සේවයක් හැදිච්ච දවසට අපි බලාපොරොත්තු වෙන ගුණාත්මක ප්‍රවාහන තත්ත්වය හදන්න පුළුවන්. ඒක කරන්න පුළුවන් වෙන්නේ මේ ඉන්න රියදුරු මහත්තුරුන් සහ කොන්දොස්තර මහත්තුරුන් කියන එක තමයි මම තරයේ විශ්වාස කරන්නේ. මොකද අපිට නීති ගේන්න පුළුවන් ඕන තරම්. ඕන තරම් තාක්ෂණය ගේන්න පුළුවන්. මානව ගුණාංගයේ මින් පිරිපුන් රියදුරෙක් කොන්දොස්තරවරයෙක් නිර්මාණය කරන්න වෙන්නේ, ඒක හදාගන්න වෙන්නේ Taman තුලින්ම තමයි. ඒ හරහා තමයි අපි අර පිටින් ගේන ඒවත් ඒකාබද්ධ වෙච්ච අපි බලාපොරොත්තු වෙන ඉලක්කයට යාගන්න පුළුවන් වෙන්නේ. අපි බලාපොරොත්තු වෙනවා, සමාජය බලාපොරොත්තු විය යුතුයි මේ රියදුරා කියන පුද්ගලයා එසේ මෙසේ රස්සාවක් නෙවෙයි කරන්නේ කියන එක. සමාජයේ කතිකාවතක් මතුවෙලා තියෙනවා. රියදුරා කොන්දොස්තරලාගේ වෘත්තීය ගරුත්වය පිළිබඳ ප්‍රශ්න නගනවා, විනය පිළිබඳ ප්‍රශ්න නගනවා, නොයෙක් ප්‍රශ්න අවලාද නැගෙනවා. හැබැයි ඒවාට උත්තරය තියෙන්නේ අපි ළඟම තමයි. ඒ තමන්ගේ වෘත්තීය අභිමානය ඉහළට නංව ගන්න රජයක් විදියට අපි ඔබතුමන්ලාගේ ගරුත්වය උඩ නංග ගන්න පුළුවන් හැම දෙයක්.